ಹೌದು, ಸೀತೆ ಹಬ್ಬದುಂಗೆ ಪಾರಾದೀಸ. ಆಯ್ಬೋವನ್ ಪುಂಚಿದು ಎಪುತೇ ಇದೀನ್ ಅದ ಅಪಿ ಅವಿಲ್ಲ ಇನ್ನೇ ಕುರುನಾಗಲ ಪ್ರದೇಶೇ ತಿಯನ ತವತ್ ಎಕ್ ಲಸ್ಸನಮ ಲಸ್ಸನ ಪೆರಪಾಸಲಾಕ್ ವೆತಟ ಇತಿನ್ ಮಿನಿಮುತು ಸಿಂಗಿತಿ ಹವನುನ್ಗೆ ಪುಂಜಿ ಪಾರಾದೀಸ ಅಪಿ ಅವಿಲ್ಲ ಇನ್ನೋ ಕುರುನಾಗಲ ಗೆಪಾಲ್ಲವ ಸಮಾಧಿ ಪೆರಪಾಸಲೆ ಪುಂಚಿದು ಆಪುತುನ್ಗೆ ದಕ್ಷತಾ ಅಗೆಯ ಕಿರೀಮಟ ಏ ಅಯತ್ತೆಕ್ ಅದ ದವಸ ಇತಾಮತ್ ಸತುಟಿಂ ಗತ ಕರನ್ನಟ ಗೆಪಾಲ್ಲವ ಸಮಾಧಿ ಪೆರಪಾಸಲೆ ಆದರಣೀಯ ಆಚಾರ್ಯ ಮಂಡಲೆ ವಗೇಮ ಆದರಣೀಯ ದೆಮಾಪಿಯನ್ ದೋದರುವನ್ ಅಪವ ಸಾದರೆಯನ್ ಪಿಲಿಗನು ಲಭುವ ಸೇನಂ ಚಿರಾಗತ ಸಂಪ್ರದಾಯಾನುಕೂಲವ ಮೀಲಂಗ ಅವಸ್ಥಾವ ಪೊಲ್ ತೆಲ್ ಪಹನ್ ಸಿಲು ದೆಲ್ವೇಮ ಈ ಸಂದಹ ಒಬ ಸೆಮಟ ಆರಾಧನಾ ಕರ ಸಿಟಿನವ ආරම්භ කිරීමට මත්තෙන් සමාධි පෙර පාසලේ අපේ පුංචි දුවල පුතාල හැමෝම එක්ක ආරාධනා කරනවා ඔබ සැමට ආගමික වතාවත් වෙල නිරත වඩ ලෙසට ಗೆಪಾಲ್ಲವ ಸಮಾಧಿ ಪೆರಪಾಸಲೆ ಲಸ್ಸನಟ ಸಿಂಧು ಕಿಯನ್ನ ಆಸ ದಕ್ಷ ಅಪೇ ಪುಂಚಿ ದುವಲ ಪುತಾಲ ಇನ್ನವನಂ ಎನ್ನ ಬಲನ್ನ ಇಸ್ಸರಹಟ ಚೂಟಿ ಪುತಾ ಕಿಯನ್ನ ಬಲನ್ನ ಚೂಟಿ ಪುತಾಗೆ ನಮ ಮುಕತ್ತ ಯಸಿರು ಎತಕೊಟ ಅದ ಚೂಟಿ ಪುತಾ ಕಿಯನ್ನ ಲಾಸ್ತ ವನ ಸಿಂಧು ಮುಕತ್ತ ವತ್ತತೆ ಯನ್ನ ವತ್ತತೆ ಯನ್ನಂ ಮಲಕ್ ಕಡನ್ನಂ ಅಮ್ಮಟ ದೆನ್ನಂ ದೀಲವಂದಿನ್ನಂ ಪೊತ್ತಿಕ ಗನ್ನಂ ಪಾಸಲ್ಯನ್ನಂ ಅಕುರುಲಿಯನ್ನಂ ಜಯಕ್ಲಬನ್ನಂ ಹರಿಮ ಲಸ್ಸನೈ ಏ ಗಾಯನೆ ಒನ್ನ ತವ ಚೂಡಿ ದೂ ಪೆಟಿಯಕ್ಕೆ ಅವಿತ್ ಇನ್ನವ ಅಪಿ ಅಹಲ ಬಲಮು ಮೀ ಚೂಡಿ ದೂಗೆ ನಮ ಚನುಮಿ ಅಮೇಶ ಚಣುಮಿದು ಅದು ಮುಖದ್ದು ಕೇನ ಸಿಂಧುವ ಕೂಂಬಿ ಪಡಿತ್ತ ಎಕ್ಕದವಸದ್ದ ಕೂಂಬಿ ಪಡಿತ್ತ ಕೊಸ್ಕೊಲ ಪದುರೆ ನಿದಿಯಾಗತ್ತ ಅಹಸ ಕಲೂನ ವಹಿನ್ನಗತ್ತ ಕೂಂಬಿ ಪಡಿತ್ತ ಅಡನ್ನಗತ್ತ ಅಮ್ಮಟ ಉನ ದುವಗನ ಆವಾ ಕೂಂಬಿ ಪಡಿತ್ತ ನಲವಾಗತ್ತ ಅಪಿಟ ಕಿಯನ್ನ ಬಲನ್ನ ಚೂಟಿ ಪುತಾಗೆ ನಮ ಹಸಲು ಹಸಲು ಪುತಾ ಗಿಲವಾಗೆ ಹರಿ ಮಾರ ಲಸನೈ ಏ ಆಗೆ ಹರಿ ತಿಯನ್ನ ಹಸನ ಪಿಹಾಟು ದೇಕಾ ಏ ಆಗೆ ಕಟ್ಟೆ ಒಡಮ್ಮ ಲೇವಲ ಕಿವಾ ಅಪಿ ಪಿಯಾ ಹೊರ ಯಾಂ ಕೇರ ಕ್ಯಾಮ ಹೋಯಾ ಗನ್ನ
එතකොට එයාලගේ දැල්ලට කිව්වලු අපි ඉම්මාට යන් කියලා. එතකොට එයාලට ගොඩක් ලැබුණා. ඉතින් ඒ පුංචි ගිරා පැටියට ලස්සන මාලයක් තිබ්බලු. බොහොම ලස්සන කතාවක් තමයි අපේ පුංචි පුතා කිව්වේ නේද? අත්පල සන්නාදයක් දෙන්න අපේ පුංචි පුතාට. මොකක්ද අපේ චෝටි පුතාගේ නම? උසිරු. උසිරු පුතා අද ඇවිත් ඉන්නව ලස්සන ගීතයක් ගායනා කරන්න. අද මොකක්ද කියන සින්දුව? බන්දලා ගහව බතල කන්ද ව බල්ලු කිව්ව හාව වන්නල දිව්. ෂා ලස්සන සින්දුව. මේ චෝටි දුවගේ නම කියලා ඉන්න බලන්න අපිට. සයුනිසි හංසා. සයුනි සිහංස දුව අද ලස්සන ගීතයක් ගායනා කරන්න තමයි මේ ඇවිත් ඉන්නේ. එහෙම නේද? හින්චි පින්චි හාව යද්දි තනි වෙලා විරේ නොඉබ්බද වතුර නැවිලා ඉබ්බද පුහාව ඉවර නැවතිලා ඔට්ටු තියලා අපි දුමුද ඇහුවලන් වෙලා. හරිම ලස්සනයි පුංචි දුවේ. කියන්න බලන්න අපේ පුංචි දුවගේ නම? නෙතුලි. නෙතුලි අද අපිත් එක්ක එකතු වුණේ ගීතයක් ගායනා කරන්නද කතන්දරයක් කියන්නද? කතන්දරය. Good afternoon everyone. Chief guest Mrs. Riyani Senanayake, dear teachers, dear parents and my little friends. I am going to talk about my garden. I have a beautiful garden at my home. It is a special place where nature work in magic. Colorful flower roses like jasmine sun bloom in different shades. Butterfly visit our garden. Their wings tiny rainbows early in the morning. Birds sing in melody. Thank you. Wow, it's really amazing. Tell me, Puta, what's your favorite flower in your garden? Sesame red flowers. Okay. මේ සෝදානම් වෙන්නේ ආදරණීය ගුරු මවවරුන්ගේ ලස්සනම ලස්සන නර්තනාංගයක් උද ඔබව රැගෙන යන්නයි. පුංචි දුවෙක් ඇවිල්ලා ඉන්නවා. අපි අහලා බලමු මේ පුංචි දුවගේ නම මොකක්ද කියලා. මිනුලි සෙහස්නා වාසල. මිනුලි සෙහස්නා. සින්දුවක් කියන්න දාවේ කතන්දරයක් කියන්නද? සින්දුවක් කියන්න. බටර්ෆ්ලයි බටර්ෆ්ලයි වේයා ගුරුලයි සෝයි කැන් සෝයි ඉන් ද බ්ලූ ස්කයි. ෂා බියුටිෆුල්. පුංචි දුවගේ නම කියලා ඉන්න බලන්න අපිට. තනිදි. තනිදි බබා සින්දුවක් කියන දාවේ. වන්න පාටයි සමනලයා රෝස මලේ පැණි බීලා ගියා ආයතේ විද ඒ සමනලයා මල්වල පැණි වොන්ටා. චූටි දුවගේ නම මොකක්ද කියලා? සෙවුමි සිහංසා ගජනායක. සෙවුමි සිහංසා. ඉතින් මේ පුංචි දුව අද ආවි සින්දුවක් කියන්නද?
When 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 come again another day, west only one supply. When when go away. Tinuri, iting me tinuri dua, ada awe sindu akian nada. Red, orange, yellow, green, blue, purple, pink. Red, orange, yellow, green, blue, purple, pink. It's the rainbow, it's the rainbow. Beautiful color rainbow. Churi do kiyana balana churi doge nama mokadda kiyala? Isari. Isari. Hari ape isari do ewilla innawa lassana geethayak gayana karanna. Api yata avasthawa demu neda? Hello everyone. The cheese case. Mrs. Shirani Sena Nayak, dear teachers, Maria Pelas, and my little press. Today I am going to talk about myself and my toy duck. First of all, let me introduce my toy. She is a small, pink and cutie. She is also my father gifted me this cute toy duck. Pink is my favorite. Among all the toys I have, I play with Pink every day. I talk when I am a sad baby. She seems to enjoy sleeping with me. I love my toy duck very much. Do you have a favorite toy and me? Thank you. I am Misery Sakra. සිනති බබා ආවේ සින්දුවක් කියන්නද කතාවක් කියන්නද සින්දුවා හින්චි පින්චි හාවා යද්දි තනි වෙලා විලේ උන්නු ඉබ්බා දැකලා වතුරේ නැවිලා ඉබ්බා දැකපු හාවා ඉවුරේ නැවතිලා ඔට්ටු තියලා අපි දුවම් ඇහුවලන්ලා පුංචි පුතාගේ නම මොකද්ද? සසිඳු. සසිඳු පුතා අදාවේ ගීතයක් ගායනා කරන්නද කතාවක් කියන්නද? සින්දුවක් ගායනා කරන්න. රෝස මලේ නටුවේ කටු වම්බම් බම්මරු ඔහොම හිටු නටුවේ නොවේ මල්ලේ සිඹිමි මම ළමයෝ පැණි උරමි. ඉතින් කියන්න කපිට මේ පුංචි දුවගේ නම මොකද්ද කියලා? යුවෙත්මා. වත්තට යන්නම් මලක් කඩන්නම් අම්මට දෙන්නම් දීලා වඳින්නම් පොත් ටික ගන්නම් පාසල් යන්නම් අකුරු ලියන්නම් ජයක් ලබන්නම්. චූටි පුතාගේ නම මොකද්ද? තරුල්. තරුල් අද ඇවිත් ඉන්නවා. සිද්දුවක් කියන්නද කතාවක් කියන්නද? සින්දුවක්. හරි. අපි තරුල් බබාගේ සින්දුව අහලා ඉමු. A B C D E F G H I J K L M N O P Q R S T U V W X Y and D. අපි නතාරි දුවගේ ලස්සනම ලස්සන ගීතය අහලා ඉමු. වත්තට යන්නම් මලක් කඩන්නම් අම්මට දෙන්නම් දීලා වඳින්නම් පොට්ටික ගන්නම් පාසල් යන්නම් අකුරු ලියන්නම් ජය ලබන්නම්. හිරුන්. හිරුන් පුතාද මොකද්ද කියන සින්දුව? සංගනහා පැන්ස යෝනි නියස් පපං ඉසි සෝග නෝපප තෙලිය නෝපප ඔබුම තිනුන් සෙහත් නඩත් නයි හින්චි චිහාව යද්දි තනි වෙලා විලේ උන්නු ඉප්ප කලව තුරේ නැවිලා ඉප්ප දැකපු හාව ඉවර නැවතිලා
අට කියලා අපි මුදල අහුවා වෙලා. පුංචි දූ පුතුන්ගේ චිත්‍ර ඇඳීමේ හැකියාව සහ නිර්මාණශීලී භාවය ඔබ වෙත ගෙන ඒමයි. ඉතින් අපි බලමු අපේ මේ පුංචි දුවලා කවුරු වෙන්නද කැමති කියලා. මෙන්න මේ චූටි දුවගෙන් අපි අහලා බලමු. ටීචර්. ඉතින් හරිම ලස්සනට ඇය ඇගේ ටීචර්ව චිත්‍රයට නගලා තියෙන අපූර්ව. තමිදු පුතා ලොකු නාම කවුද වෙන්න කැමති? ඩොක්ටර් කෙනෙක්. හරිම ලස්සනයි. ලොකු නාම ඩොක්ටර් කෙනෙක් වෙන්න කැමති චූටි පුතේ. අපි ප්‍රාර්ථනා කරනවා ඒ බලාපොරොත්තුව සර්වපකාරයෙන්ම සාර්ථක වෙන්න කියලා. අපි බලමු චූටි දුවගේ නම ඉස්සෙල්ලම. සයුනි. සයුනි දුව කවුරු වෙන්නද කැමති? කේක් හදන කෙනෙක්. ෂා. පුතා මේ කාවද ඇඳලා තියෙන්නේ? මාමා කෙනෙක්. අපේ රටට අවශ්‍ය ගෞරවනීය පොලිස් මාමා කෙනෙක්. එහෙම නේද පුතේ? ඔබගේ පෙර පාසල අප හා සම්බන්ධ වීමට කැමැත්තෙන් සිටී නම් තිරයේ දිස්වන දුරකථන අංකයට ඇමතුමක් ලබා දෙන්න. ආයුබෝවන්. මංගේ පල්ලව සමාජ පෙරවාසලි ප්‍රධාන ආචාර්යතුමිය පෙරපාසල ආරම්භ කරේ 2010 ජනවාරි 10 වෙනිදා. ළමයි 17 දිනකින් ආරම්භ කරු පෙරපාසල ළමයි 120 සීමාවට යනකම් කරගන්න හම්බුණා මේ අවුරුදු 16 ඇතුළත. ඒ වගේම දිවාසුරකම් මධ්‍යස්ථානයක් කරගෙන යනවා. මාස 8 ඉඳලා බබාලා අපි දිවාසරකම් මධ්‍යස්ථානේ තියාගෙන රැක බලා ගන්නවා. මේ වෙනකොට ළමයි 1000කට වැඩි ප්‍රමාණයක් අපෙන් සමාජයට බිහි වෙලා තියෙනවා. මේ වෙනකොට ඉංග්‍රීසි මාධ්‍යයෙන් සහ සිංහල මාධ්‍යයෙන් දෙකම පෙරපාසල පවත්වාගෙන යනවා. 2024 නව ශාඛාවක් ආරම්භ කරා හම්බාරේ ඇදගල විහාරේ. ඒකත් සාර්ථකව කරගෙන යනවා. ප්‍රයිමරි අංශේ ගොඩක් දක්ෂතා තියෙන දරුවෝ ඉන්නවා. මං දෙමව්පියෝ කියනවා පළවෙනි 10 දෙනා අතරේ රිපෝට් ගන්නකොට ගොඩක් වෙලාවට ඉන්නේ ටීචර්ලාගේ මොන්ටිසෝරිය බබාලා කියලා කියනවා. ඉතින් ඒක හරි සතුටුයි දැනගන්න මේ කරපු කැපකිරීම නිසාම කියලා හිතෙනවා. ඉතින් එවැනි තැනකට එන්න ඇත්තේ කියලා. පෙරපාසල රජයේ පූර්වලම අධිකාරියට අනුබද්ධ පොල්ගහවල ප්‍රාදේශ සභාව සහ වීරමගෙදර ප්‍රාදේශීය ලේකම් කොට්ටාසය ලේකම් කාර්යාලයෙන් පාලනය කරගෙන යන්නේ. සමස්ත ලංකා ගුරු සංගමයෙන් ලංකාවෙන්ම 60 දෙනෙකුට ගෝල්ඩ් එවෝඩ් තිබ්බා. ඒ සම්මානයට හිමිකම් කියන්න හම්බුණා. පෙරපාසල් වර්ගීකරණය කරා. වර්ගීකරණය කරලා පොල්ගහවලින් පළවෙනි 10 දෙනා අතරේ පෙරපාසල රඳවාගෙන යනවා. අවුරුදු 16ක් තිස්සේ කරගෙන ආපු සමාධි නාමය ඉහළ තලයේම තියාගන්න තාමත් උත්සාහ කරගෙන ක්‍රියා කරගෙන යනවා. සයුනි පුතා කියන්නේ අද සින්දුවක්ද කතාවක්ද? සින්දුව. එක දවසක් දා කූඹි පොඩිත්තා කොස්කොර පැදුරේ නිදියාගත්තා. ආස කරුණා වහින්න ගත්තා කූඹි පොඩිත්තා. දිශේන් පුතා අද ඇවිල්ලා ඉන්නේ සින්දුවක් කියන්නද? කතන්දරයක්. දවසක් දා අම්මේ කිව්යි පුතු කෙව් හිටියා. ළමයාගේ නම ජැක්. දවසක් අම්මා කිව්වා ජැක්ට හරකව විකුණලා එන්න කියලා. ඊට පස්සේ සීයක් මතුවලා එයාට හරකුකුත් නෑ. එයා එල්ලුවේ හරකව. ඊට පස්සේ ජැක් කිව්වා බෑ කියලා.
ඊට පස්සේ බෝංචි ටිකක් දෙන්නම් කිව්වා මායා බෝංචි. පස්සේ අරන් ගියා ගෙදර. අම්මා හෙව්වා ඊට පස්සේ කෝ හරක කියලා. හරක නම් දුන්න කාට හරි මායා බෝංචි ටිකකුත් දුන්න කියලා කිව්වා. ඊට පස්සේ අම්මට තරහ ගිහිල්ලා මායා බෝංචි ටික විසික් කරා. ඊට පස්සේ ලොකු බෝංචි වලක් හැදිලා තිබ්බා. දැක්කේකට මේ නැගලා මේකෙ ලොකු මාලිගාවක් තිබ්බා. ඒකෙ හිටිය යෝධෙක්. සෑග් ගියා නිදිය ගන්න. මේ කුකුලව අරන් ගියා. එයාගේ සද්ද ඇවිල්ලා ඒ යෝධයා ආවලු. ජැකිම්මට බැහැලා පොරවා කරන් පොංචි වල කැප්පුවා. ඊට පස්සේ යෝධයා විසිකලා වැරුණා. හරිම ලස්සනයි මායා බොංචි වලේ කතාව. මේ ඔබට ගෙන ඒමට සූදානම් වන්නේ සමාධි පෙරපාසලේ අපේ ආදරණීය අම්මලාවරුන්ගේ නර්තනාංගයයි. නිවේන් පුතා, අද අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ සින්දුවක් කියන්නද? කිරි සුදුහාව පැන පැන ආව එළවලු කොටුවේ තල කොල කෑව දැක මගේ පඹයා වියවි වේව්වා වැටට උඩින් පැනලා තිව්වා. ඉර්ෂ පුතා, අද ඇවිල්ලා ඉන්න අපිට ලස්සන කතාවක් කියන්න. අපි අහලෙමු නේද? ඔන්න එක මැත්තකට ගිහියා බබෙකු යම්බෙකු. ඔන්න ඊට පස්සේ බබා ගියා නාන්න. නාන ඉවරලා එයාවත් කෑවා. අත්කාරා හට ඕදට දිය ගත්තා. කියන්නක බලන්න, මේ චූටි පුතාගේ නම මොකද්ද කියලා? සදු. සදේව් පුතා, සින්දුවක් කියනවද කතාවක් කියනවද? සින්දුව. ABCDEFG එතයි දෙකේ එළමනවි QRS TUE WS YNC නෝම ABC Yes, I want to sing with me. Pinchy, pinchy, hawa, yaddi tanvela. Pire unnu ippadakara vature navila. Ippadakapu hawa, ivre navitila. Ottu tiyala appi duramuda ehwalankula. Butterfly, butterfly, where do you fly? So high and so hidden in the blue skies. Chatu disa, pinti hawa, yati tani vela, vele hitapu ibadak, vadura nauna, ibadakapu hawa. ඉවරේ නැවතිලා ඔට්ටු තියලා පිදුව මුදැහුවලා වෙලා. ඩයනක පුතා, අද අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා ලස්සන සින්දුවක් කියන්න. අපි අහලයිමු. වත්තට යන්න මලක් කඩා ගන්න දුවගෙන දුවගෙන එන්න අම්මට දීලා වදින්න පොට්ටික ගන්න පාසල් යන්න අකුරු ලියන්න ජය ලබන්න. රිසිඳු පුතා, අද ඇවිල්ලා ඉන්නවා
සින්දුවක් කියන්න. අපි අහලයිමු රිසිඳු පුතාගේ සින්දුව. Butterfly, butterfly, where do you hide? So quick and so high in the rose sky. සමාධි පෙර පාසලේ පුංචි දුවා දරුවන් සමග මිනිමුතු සිංහති හපනුන්ගේ පාරාදීසයේ අපි ඉතාමත් ලස්සන සතුටුදායක වගේම ඵලදායී දවසක් මේ අයුරින් ගත කළා. ඉතින් ආලින්දයේ සිටින ඔබ සැමට ආරාධනා කරනවා මේ වගේම දක්ෂතාවලින් පරිපූර්ණ පුංචි දුවා දරුවන් පිරිසක් සමග නැවතත් මිනිමුතු සිංහති හපනුන්ගේ පාරාදීසයේ අපි ආලින්දයේ සිටින ඔබ සැම වෙත පැමිණෙනතුරු ඔබ සැමට ආවඩා ආයු බොහෝ වේවා. මිනිමුතු